හායලා තින් ඔන්න මම ගලුත් මලුත් වීඩියෝ එකක් කරන් මම ඔයාලට ආවා. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද සෝරි මොනවද මේ ෆ්ලක්ස් කියන්නේ? මේ ෆ්ලක්ස් වලින් මොකද කරන්නේ? ඒකවලට කියන්නේ මම මේ වීඩියෝ එක කරන්නේ. මේ තියෙන්නේ මගේ ෆ්ලක්ස් එක. මේ ෆ්ලක්ස් එකෙන් අපි බලමු මේක ඇතුලේ කොහොමද කියලා. බලන්න යාළුවනේ මේ ෆ්ලක්ස් එක. අපිට උමනා වෙලාවට මේ විදිහට ෆ්ලක්ස් එකට මේ බෞද්ධය තිබ්බම මේ බලන්න සිද්ධ ඊට පස්සේ ඒ ෆ්ලක්ස් වතුර වෙනවා දිය වෙනවා. ටික වෙලාවක් යද්දී ෆ්ලක්ස් ආපහු කැට වෙනවා. ඒත් එහෙම කරන්න යන්න එපා. මේ ෆ්ලක්ස් නිකන් මේ වාෂ්ප වෙලා වගේයි. මේ ෆ්ලක්ස් වලින් අපි කරන්නේ මොකද්ද කියලා බලමු. ඔන්න බලන්න යාළුවනේ. අපි මේ සර්කිට් එකට ඔන්න මම කරලා පෙන්නන්නම් මේ ෆ්ලක්ස් වලින් මොකද කරන්නේ කියලා. බලමු. මෙන්න මේ විදිහට ඔන්න බලන්න යාළුවනේ. EM බෝල ටික වෙනද EM මේ දෙක කොච්චර එකතු කරන්න හැදුවත් යාළුවනේ එකතු වෙන්නේ නැහැ. මේ දැක්කද? මේ දැක්කද? අපි බලමු දැන් මේකට ඊට පස්සේ ටික වෙලාවක් රත් වුණාට පස්සේ මේකට ෆ්ලක්ස් ටිකක් අපි දාලා බලමු. මේ ෆ්ලක්ස් ටුට්ටක් අරගෙන මෙන්න මේ විදිහට තියන්න. ඊට පස්සේ මේ විදිහට අපි බෞද්ධ කරගෙන තියෙනවා. ඔන්න බලන්න යාළුවනේ අපි වැඩේ කොහොම හරි කරගත්තා. දැන් බලන්න මෙන්න මේ දෙක අතර බලන්න සම්බන්ධතාවයක් තියෙනවා. ඉස්සෙල්ලා අපි කොච්චර මේක සම්බන්ධ කරන්න හැදුවත් EM බෝල් දෙක දෙපැත්තටමයි පැන්නේ. දැන් කොච්චර බෞද්ධ එක මෙහෙම තිබ්බත් ඒක ආපහු එක විදිහට තමයි තියෙන්නේ. ෆ්ලක්ස් එකෙන් යාළුවනේ මේක පැස්සුවට පස්සේ කම්බි ලේසියෙන් මලකඩ කන්නේ නැහැ. ඔයාලට ලේසියෙන් මේක පාස ගන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන ප්‍රධානම කාරණා දෙක. ප්‍රධානම කාරණා තමයි මේකෙන් හොඳට පාස ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මගේ වීඩියෝ එක නම් දැන් ඉවරයි. ඔයාලට අලුත්ම වීඩියෝ එකකින් මම ආපහු අලුත්ම දෙයක් අරගෙන එනකම් එහෙනම් අදට ගිහින් එන්න යාළුවනේ.